ඔයාලට පෙන්වන්නේ Kinemaster එකට කොහොමද වීඩියෝස් දාගන්නේ කියලා. එතකොට පික්චර්ස් දාගන්න හැටි කිව්වා. එතකොට අද වීඩියෝ එකේ පෙන්වන්නේ කොහොමද වීඩියෝස් පික්චර්ස් හොයාගන්නේ කියලා. අපි දන්නවා YouTube එකේ වීඩියෝස් සමහර ඒවා දැම්මහම කොපිරයිට් වැදෙනවා. ඉතින් කොපිරයිට් වැදෙන්නේ නැති royalty free කියලා තමයි ඒවට කියන්නේ. ඒ වීඩියෝස් හොයාගන්න හැටි තමයි අද වීඩියෝ එකෙන් කියන්නේ. එතකොට මෙහෙම ඉන්ටර්නෙට් එකට ගිහපම අපි වෙබ්සයිට්ස් දෙකක් තියෙනවා මම රෙකමන්ඩ් කරන Pixabay ඒ වගේම Pixels. ඒතර මෙන්න මේ වෙබ්සයිට් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ ෆොටෝස් හොයාගන්න. වීඩියෝස් ෆොටෝස් ඕන තරම් මේ වගේ තියෙනවා. උදාහරණයක් විදිහට මම ගහලා බලන්නම් flowers. එතකොට මෙන්න මේ විදිහට ගොඩාක් ලස්සන පින්තූර එනවා. හරිම ක්වොලිටි පින්තූර. දැන් මේ විදිහට ඔයාලට ඕනම ටොපික් එකක ෆොටෝස් වගේම වීඩියෝස් මේකෙන් ගන්න පුළුවන්. එතකොට මෙතනින් ඉමේජස් ගිහිල්ලා අපිට පුළුවන් ඒවා වෙක්ටර්ද වෙක්ටර් ග්‍රැෆික්ස්ද ඉලස්ට්‍රේෂන්ස්ද කියලා මෙන්න මේ විදිහට අපිට වීඩියෝස් හම්බ වෙනවා. මොකක් හරි එකක් ළඟට ගිහිල්ලා මේක එතකොට කෙලින්ම මේ පික්චර් එක මේ වීඩියෝ එක ඔබලා ඩවුන්ලෝඩ් කරන්න යන්න එපා. මෙන්න මෙතන ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන එක ඔබලා සමහරට යාලා අපිට ෆුල් හරිම සයිස් එක ඩවුන්ලෝඩ් කරගෙන දෙන්නේ නැහැ වෙලාවකට. දැන් මෙන්න මේ විදිහට එතකොට ඩවුන්ලෝඩින් ෆයිල් කියලා වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වුණාම මෙහෙම එකක් එනවා. එතකොට අපි Kinemaster එකට ගිහින් බලමු එහෙම වීඩියෝ එකක් අපිට තියනවාද කියලා. මෙහෙම ගියා. ඊට පස්සේ අපි කලින් කිව්වා වගේ මීඩියා වලට ගියා. ඩවුන්ලෝඩ් වලට ගියා. මෙන්න මේ විදිහට අපේ වීඩියෝ එක දකින්න පුළුවන්.